අපි දැන් එමු ICT පැත්තට. Information and Communication Technology. ඒතර ලංකාවේ ICT වල අනාගතයක් තියෙනවද ලංකාවට? තියෙනවා. නමුත් මම කියන්නේ ප්‍රොඩක්ට් සයිඩ් එකට තමයි යන්න ඕනේ. ඒ කියන්නේ අපි ප්‍රොඩක්ට්ස් ඩිසයින් කරලා වෙළඳ පොළට ගේන්න ඕනේ. අපි ලේබර් සර්විසස් දැන් අතරම බැලුවොත් එහෙම 80000ක් විතර ලංකාවේ IT ක්ෂේත්‍රයට සම්බන්ධ වෙලා වැඩ කරන කට්ටිය ඉන්නවා. ඒකෙන් මම හිතන්නේ 99%ට වැඩි ප්‍රමාණයක් කරන්නේ ලේබර් සර්විසස්. දැන් ලේබර් සර්විසස් කියන්නේ IT සර්විසස්. IT සර්විසස්. දැන් ලේබර් සර්විසස් ප්‍රශ්නේ තියෙන්නේ ඔයා ඉන්ටෙලෙක්චුවල් ලේබර් කෙනෙක්. ඉතින් ඔයාගේ පෙන්නන්න ඕනේ එළියේ ඉන්න මිනිසුන්ට ඕගොල්ලන්ගේ ඔක්කොම ඩිග්‍රී අරව මේවා තියෙනවා බැචලර්ස් තියෙන කට්ටිය මෙච්චර ප්‍රමාණයක් ඉන්නවා මාස්ටර්ස් PhD කාර්ය. ඉතින් අර ෂීප් ස්කින් එක පෙන්නන්න ඕනේ එළියේ ඉන්න කස්ටමර්ස්ලා ඇට්‍රැක්ට් කරන්න. ඔන්න එතන තමයි පළවෙනි ප්‍රශ්නේ පටන් ගන්න. රයිට්. ඊට පස්සේ දෙවෙනි එක ඊට පස්සේ අපේ රේට් එක ලේබර් රේට් එක අඩු වෙන්න ඕනේ. නැත්තම් මිනිස්සු යනවා වෙන රටකට. දැන් අපේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ ලංකාවේ අවුට්පුට් එකත් අඩුයි. මම හිතන්නේ බැලුවොත් එහෙම ඔක්කොම ICT ග්‍රැජුවේට්ස්ලා මැක්සිමම් මම හිතන්නේ අවුරුද්දකට 10000කට අඩු ප්‍රමාණයක් තමයි එන්නේ. ඊට පස්සේ දැන් අපේ මාකට් එස්ටිමේට් එකනේ දැන් හිතන්නකෝ ඉතියෝපියා වගේ රටක් මිලියන ගණන් තියෙනවා මිලියන 200ක්ද කොහෙ 150ක්ද කොහෙද ඉන්නවා. ඒ කට්ටිය ඔක බිස්නස් එකට බැස්සොත් එහෙම අපි විනාසයි. දැන් ඉන්දියාවේ මේ IT ග්‍රැජුවේට්ස්ලා අවුරුද්දකට මේ ප්‍රොඩියුස් කරන කට්ටිය මම හිතන්නේ ලක්ෂ ගණන්. ඉතින් අපේ අර මේ ලේබර් සර්විසස් වලට කම්පීට් කරන්න යන එක අමාරුයි. ඒක ඉතින් අපි බලාගෙන ඉන්නේ කොහෙන් ගියත් ඊට වැඩිය ලාභ කට්ටියක් එයි කියලා. ඊට පස්සේ අපි දැන් බාධකයක් ඇති කරලා තියෙනවා මේ බිස්නස් එකට යන්න අවුරුදු 4ක ඩිග්‍රී එකක් තියෙන්න ඕනේ කියලා. දැන් ඔයයි මම දෙන්නම දන්නවා IT වලට අවුරුදු 4ක් යන එක සම්පූර්ණයෙන්ම වෙලා නැස්ති කරන වැඩක්. තේරුම් නැහැ. දැන් හොඳ කෙනෙකුට සුමාන දෙකේ බාධක කොහෙද ඇතිලා තියෙන්නේ? නෑ ඔය මේ දැන් සර්විසස් වල යනවා නම් පෙන්වන්න එපානේ මේ කොළ ගැල්ල තියෙනවා කියලා. ඒකයි. ඉතින් ඒ සිස්ටම් එකට යන එකෙන් ලොකු අඩුපාඩුවක් වෙනවා. එතකොට අනිත් එක මේ අපි මේ ප්‍රොඩක්ට්ස් ඩිසයින් කරුවොත් දැන් අතන ලංකාවේ බැලුවොත් එහෙම හරි මම මෙහෙම කියන්නේ. දැන් මේ බලාගෙන පාඩකයන්ට තේරෙන විදිහට කිව්වොත් ඔබතුමා කියන්නේ දැන් අපි එක්සැම්පල් ගමු සරලම දෙයක් වෙබ් ඩිසයින් ගමුකෝ. එතකොට අපි පිටරට කස්ටමර් කෙනෙකුට හරි ලංකාවේ කස්ටමර් කෙනෙකුට හරි වෙබ් ඩිසයින් වෙබ් එකක් හදලා දෙන එයාගේ රික්වයර්මන්ට් එක. එහෙම නැත්නම් සොෆ්ට්වෙයාර් එකක් හදලා දෙනවා. මොබයිල් ඇප් එකක් හදලා දෙනවා. ඒක එයාගේ රික්වයර්මන්ට් එකට කරන නිසා ඒක අපි යාට දෙන සර්විස් එකක්. ඒක තමයි IT සර්විස් එක. නමුත් ඔබතුමා ඔය ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් කියලා කියන්නේ අපි හදනවා සොෆ්ට්වෙයාර් ප්‍රොඩක්ට් එකක් කියන්නේ නේ. රයිට්. ඊට පස්සේ මේ ප්‍රොඩක්ට් එක තමයි විකුණන්නේ. හොඳ උදාහරණයක් WSO2 මිඩල්වෙයාර් ප්‍රොඩක්ට් එකක් තියෙනවා. කෝඩ්ජන් තමයි බැලුවොත් එහෙම සාර්ථකම කම්පැනි ට්‍රැවල් බොක්ස් කියලා ප්‍රොඩක්ට් එකක් තියෙනවා. දැන් මේක කාර්යක කරන්නේ කෝඩ්ජන් වලින්. ඉතින් මම හිතන්නේ 700 දෙනෙක් කොහෙද එතන වැඩ කරනවා. ඉතින් ඒ කට්ටියට හොඳ පඩියක් ගෙවනවා. මොකද සර්විසස් නෙමෙයි. එතකොට වැඩේ තියෙන්නේ අඩු පඩියක් ගෙවුවම එතන වැඩ කරන මිනිස්සු කෝඩ්ජන් එක නෙමෙයි අනිත් සර්විසස් වල ඉන්න කට්ටිය බලාගෙනම ඉන්නේ ස්කිල් මයිග්‍රන්ට් වීසා එකක් අරගෙන පිටරට යන්න. ඉතින් ඒ හින්දා අර සර්විසස් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න කට්ටියට පඩියත් අඩුයි ඩිග්‍රීත් ගන්න ඕනේ පඩියත් අඩුයි. ඊට පස්සේ ඔන්ලයින් කම්පීට් කරන්න ඕන වෙලාව ගන්න පුළුවන්. ඉතින් අපේ ඊට අමතරව ඒ රටවල වලින් කම්පීට් කරන්න පුළුවන් අපිට අඩු ලේබර් මාකට් එක. හරි රයිට්. ඉතින් මේ ඒ හින්දා අර සර්විසස් ඔරියන්ටඩ් ඉකොනොමික් ග්‍රෝත් ස්ට්‍රැටජි එක හරි නැහැ. ඒක යන්නෙම නැහැ. අමාරුයි. නමුත් අපි ෆන්ඩිං සපයන්න ඕනේ ප්‍රොඩක්ට් ඩිසයින් කරන්න කම්පැනි වලට. හිතන්නකෝ තව දැන් සායන දැන් ට්‍රැවල් බොක්ස් එක බැලුවොත් එහෙම අවුරුදු 14කට මේ කරලා තියෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒක දිනු කරලා ලොකු මාකට් ෂෙයාර් එකක් තියෙනවා. ඉතින් අර ඕවර්නයිට් කරන්න බෑ. බැලුවොත් එහෙම Microsoft වල එහෙම බැලුවොත් ඒ වගේ තියෙන ඔපරේටිං සිස්ටම් නැත්නම් Oracle database management system ඕවා දැන් වසර මම හිතන්නේ 30-40ක් තියෙන products. ඉතින් ඒවට ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් අවශ්‍යයි. ඉතින් මම කියන්නේ ඕවා කරන්න. දැන් අනිත් එක ඔය ප්‍රොඩක්ට් ඩිසයින් කම්පැනි වල වැඩ කරන කට්ටියට කිසිම අවශ්‍යතාවයක් නැහැ ඩිග්‍රී එකක් තියෙන්න. දැන් ඊලොන් මස්ක් Apple කට්ටිය ඔක්කොම කියනවා අපිට මේ ඩිග්‍රී කමක් නැහැ අපිට බලන්න ඕනේ ඔයා මොනවද කරලා තියෙන්නේ කියලා. ඔයගේ එක්ස්පීරියන්ස් එක මොකද්ද? ස්කූල් ප්‍රොජෙක්ට් එක කරා මමත් දැන් ඉන්ටර්විව් කරන්න ආවම මට කිසි ගාණක් නැහැ මේ ෆස්ට් ක්ලාස් හම්බුණාද අර කිසිම ඉන්ට්‍රස්ට් එකක් නැහැ. ඔයාටත් බොරුවට සර්ටිෆිකේට් කෝස් කර කර වෙලාවයි සල්ලි නාස්ති කර කර ඉන්නේ නැතුව ප්‍රැක්ටිකල් පොරක් වෙන්න ඕනිද? අලුත් දේවල් තනියම ඉගෙන ගන්න ආසද? එහෙනම් දැම්ම යන්න eLearning.lk එකට. ඒකේ තියෙනවා සෑම වයස් මට්ටමකම විවිධාකාර කෝසස් බර ගාණක්. ගිහිල්ලා ඔයාට පුළුවන් කැමති කෝස් එකක් තෝරන් අදම පටන් ගන්න. ඔයාට අවශ්‍ය නම් ගුරුවරයෙක් විදිහට වැඩ කරන්නත් පුළුවන්. කරන දේට වටිනාකමක් දීලා ප්‍රායෝගිකව තනියම ඉගෙන ගන්න දැම්ම eLearning.lk එකට යන්න.
මම කෙලින්ම බලන්නේ මොනවද දන්න ටූල්ස් ටික රයිට් දැන් අපිට SolidWorks දැනගන්න ඕනේ MATLAB Simulink අරගෙන ඒ වගේ ඒවා දන්නවද ඊට පස්සේ මම බලන්නේ මොනවද මේ මිනිහා කරලා තියෙන ප්‍රොජෙක්ට්ස් කිසිම ක්වෙස්චන් එකක් නැහැ මට ග්‍රේඩ් ගැන එතකොට ඒ වගේ තමයි දැනගන්න පුළුවන් මෙයාට මොනවද තේරිලා තියෙනවද ඊට පස්සේ අර එයා ටීම් එකක වැඩ කරලා තියෙනවද ඉතින් අපි හුඟක් බලන්නේ IQ එක ගැන විතරයි මම කියන්නේ EQ එක බලන්නත් ඕනේ emotional quotient එක කොහොමද මේගොල්ලන්ට මිනිස්සු කියන soft skills කියලා පිස්සු soft skills නෙමෙයි මේවා තමයි අවශ්‍යම skills essential skills අන්න හරි ඉතින් අපි බලන්න ඕනේ experience එක දැන් ඒ වගේ project නැත්තම් problem based learning approach එකක් තිබුණොත් එහෙම එතකොට ළමයින්ට ඕන තරම් අවශ්‍ය මේ opportunity එකක් තියෙනවා පෙන්වන්න ඒගොල්ලන්ට කොහොමද මේක කරන්න පුළුවන් කියලා අර කටපාඩම් කරන දේ කියන්නේ අනවශ්‍යම කිසිම ප්‍රයෝජනයක් නැති ස්කිල් එකක්. ඒක දැන් ඒ දවස්වල අන්තර්ජාලය තිබුණ නැති හින්දා ඕක තමයි හැම එකම පාඩම් කරන්නේ. අන්තර්ජාලය තිබුණ නැහැ. ඉතින් ඒ හින්දා කටපාඩම් කරන එක තමයි වැදගත්ම හේතුව. නෑ අතර අන්තර්ජාලයට ඉස්සෙල්ලා මේ ලියන රයිටින් තිබුණ නැහැ. රයිටින් තිබුණ නැති හින්දා ඔක්කොම මේ ඕරල් ට්‍රැඩිෂන් එකක් තිබුණේ. ඔයා කියන දේ මම ආයෙ කටපාඩම් කරලා ආයෙ කියනවා. එහෙම තමයි. කොහොම වෙනස් වෙන්නේ නැද්දනේ? ඊට පස්සේ අර ගුටන්බර්ග් ප්‍රෙස් එක ආවට පස්සේ එතන වෙනස් වුණා. රයිට් ඊට පස්සේ අන්තර්ජාලය ආවට පස්සේ හුඟක්ම වෙනස් වෙලා තියෙන්නේ කිසිම අවශ්‍යතාවයක් නැහැ මොකක් හරි මෙමරයිස් කරන්න. ඉතින් අපේ වැඩේ තියෙන්නේ සිස්ටම් එකත් හරි නෑ. ඉතින් දැන් බැලුවොත් එහෙම eLearning.lk එකේ තියෙනවා කෙටි වීඩියෝස් වලින් ඉගෙන ගන්න පුළුවන් දේවල්. ඉතින් ඒ හින්දා ඔය මේ පන්තියට ගිහිල්ලා කැරකි ඉඳලා ඊට පස්සේ අවුරුදු 4ක් විශ්වවිද්‍යාලයට යන එක වෙලානාස්ති කරන වැඩක්. ඉතින් අර කෙටි විදිහකට මේක ඉගෙන ගන්න පුළුවන් self learning කරන්න පුළුවන් guided self learning.